තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ගෞරවනීය ස්වාමින් වහන්සේ. කියන්නේ. අද අපේ 3 වෙනි දින දුරස්ත භාවනා වැඩසටහන සඳහා සියලුම ප්‍රශ්න 17ක් ලැබිලා තියෙනවා. මේ දැන් 3ක් ලැබුණා. මම මල්කාන්තිගෙන් ඉල්ලා සිටිනවා මේ ප්‍රශ්න ස්වාමින් වහන්සේට ඉදිරිපත් කරන ලෙස. හොඳයි. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. අද ඔක්තෝබර් 30 වෙනි සිකුරාදා අපගේ 12 වන දුරස්ත සතිමත් වීමේ වැඩසටහනේ 3 වන දිනේ සිංහල ප්‍රශ්න දැනට මට ලැබිලා තියෙනවා 10ක්, තව 3ක් ලැබුණා කිව්වා. ඉංග්‍රීසි ප්‍රශ්න 4ක් තියෙනවා. පළවෙනි අවසරයි ස්වාමීන් වහන්සේ. පළවෙනි ප්‍රශ්නේ ඉදිරිපත් කරලා තියෙන්නේ පසාදා පොඩි මෑණියෝ. පළවෙනි ප්‍රශ්නය ගෞරවනීය ලොකු ස්වාමින් වහන්සේ. සක්මන මම පහසුවෙන් සක්මනේ කෙලවර සිටගත්තා. සිටගෙන සිටින බව දැනගත්තේ ශරීරයේ හෙලවෙන බව දැනුණා. සක්මන් කරනකොට පාදයේ දැනෙන හැඟීමට සිත යොමු කළා. එතකොට පොළවේ සීතල බවද කකුල තියෙනකොට වැලිවල තද බවද දැනුණා. පියවර 6ක් සතියෙන් බැලුවා. හිතට ලේනෙක් ගැන සිතුවිල්ලක් ආවා. නැවත මම කකුලට සිත ගත්තා. එතකොට දන හිස කෙලින් ඇවිදින බව දැනුණා. මම නැවත පියවර ගණන් කරමින් සක්මන් කළා. පියවර 13ක් සතියෙන් බැලුවා. පරයන්කය මම පහසුවෙන් භාවනා ආසනයේ වාඩි වුණා. ඉඳගෙන සිටින බව දැනගත්තේ කුෂන් එකේ කකුල් එබෙනවා දැනුණ නිසා. හුස්ම 7ක් බැලුවා. හුස්ම උඩට යද්දී තද වෙන බවද පහළට දමනකොට බුරුල් වෙන බව දැනුණා. දන හිස පහළින් වේදනාවක් ආවා. ටිකකින් වේදනාව අඩු වුණා. නැවත හුස්මට හිත ගත්තා. එතකොට හුස්ම පහළට යනවා දැනුණා. ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේ. පාරයන්කේ වාඩි වූ විට ගොඩක් වෙලාවට මට නිින්ද යනවා. උපදේශක් ලබා දෙන සීක්වා. ඔබ වහන්සේට වන්දනා කරමි. තෙරුවන් සරණයි. මෙතන කියන්න හිතෙනවා කරුණු 3ක්. එකක් තමයි ඔය අහන ප්‍රශ්නේ. ඒ කියන්නේ භාවනා කරගෙන ඉන්නකොට නිින්ද යනවායි කියලා. අන්නේ නිින්ද යන්න ඉස්සරලා තමන් බලන ආනාපානේ මොකද්දෝ පෙරලියක් වෙලා. ඒ පෙරලියෙන් පස්සේ තමයි නිින්ද යන්නේ. ආනාපානේ සිදුවෙන පෙරලිය, ආනාපානේ සිදුවෙන විපිරණාමයේ, ආපානපානේ සිදුවෙන ඒ වෙනස් වෙන ලක්ෂණ දිහා බලාගෙන හිටියේ නැත්නම් නිින්දට වැටෙනවා. නමුත් නිින්දෙන් ඉස්සරලා ආනාපානේ වෙස්පෙරලියක් වෙනවා. විපරිණාමයක් වෙනවා. අනිත්‍ය භාවයකටපත් වෙනවා. ආන්න එක බලන සුළුවේ හිටියොත් නිදිමත කියලා කියන්නේ මේ පෙරලියට සූදානම් වෙන පෙරල බගලක ලකුණු. ඒ ශායක පොඩි මෑණියන් ටිකක් අල්ල ගන්න අමාරුයි ඇති කෙසේ නමුත් ආනාපානේ දිහා උනන්දුවෙන් බලන ඉඳලා එහි වෙනස්කම් දැක්කොත් ওই නිදිමත එක්ක ඉන්න ප්‍රමාය වෙනවා නැත්නම් එnde ඉස්සෙල්ලා නිදිමතේ පෙරමග ලකුණු දකින්න පුළුවන්. දෙක තමයි ඉඳගෙන ඉනකොට වේදනාව දැනෙනවා. ඒකට වේදනාව දැනෙනකොට සතිය වැඩි වෙනවද අඩු වෙනවද කියලා බලන්න. හිත නෙවෙයි තමන්ගේ සතියේ අවධානයේ උනන්දුවේ වැඩිවීමක්ද සිදුවෙන්නේ අඩුවීමක්ද කියලා. ඒකට වේදනාව වෙනවනම් කවදාවත් නිින්ද යන්නේත් නැහැ. ඒකත් පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක තමයි සක්මන් කරනකොට හිත පිට ගිහිල්ලා ලේනේ දැක්කද මොකද්ද කියලා කියනවා. ඉතින් ඒක ඊටපස්සේ ආපු බව දැනගත්තේ ධනිස්සට බර ගන්න බව දැන ගැනීමෙන් කියලා ඉතාමත්ම ලස්සනට ආපු බවත් පැමිණීම මෙන්න මේකෙන් මං සාක්ෂාත් කරගත්ත ප්‍රත්‍යක්ෂණය කරගත්ත කියන බවත් මෑණියන්ට ගැලපෙන්නේ නැත්නම් හොඳින් ලියලා තියෙනවා. ඒකත් අගය කරන්න ඕනේ. හැම කෙනෙක්ම මේ වගේ පිට ගියේ හිත ආපහු එනවා දැක්කනම් ආපු වාට ලකුණු මේ මෑනියුවල් ලියනවා වගේ ලියන්න පුරුදු වෙන්න ඕනේ. පොඩි මෑනියුව ඉච්චරයි කියන්න තියෙන්නේ. අපි යනවා ඊගා ප්‍රශ්නෙට. ඊළඟ ප්‍රශ්නය ගෞරවනීය ස්වාමින් වහන්සේ. මා දැනට මාස 10ක පමණ කාලයක සිට සතිය පුහුණු කරන යෝගීෙක්මි. සක්මන් භාවනාව. පාදයට දැනෙන දැනීම් විඳීම් බලමින් සක්මන් කිරීමට පුරුදු වී සිටිමි. පොළවේ ඇති තෙත වියලි ස්වභාවයත් රළු සිනිඳු ස්වභාවයත් සමහර තැන්වලදී ලොකු ගල් කැට ඇනි වේදනා දෙන ස්වභාවයන් අත්විඳි. විනාඩි 15ක් 20ක් මෙසේ සක්මන් කරන විට එක් පාදයක් අනෙකට සාපේක්ෂව බරට තියෙන ගතියක්ද දැනේ.
සිතුවිලි ඒම පරයන්ත භාවනාවට සාපේක්ෂව සක්මනේදී වැඩි බවක් දැනේ. ඔබ වහන්සේගේ උපදෙස් අනුව සිතුවිලි බාධාවන් හෝ සිත් තැවුලක් කර නොගෙන නැවත දැනීම් බින්දීම් බැලීම කරගෙන යාම කරමි. බොහෝ විට සක්මන් භාවනාව මෙසේ සිදුවේ. පරයන්ක භාවනාව. මම දැන් මෙතන යයි සිතා වාඩි වෙමි. සුළු මොහොතකින් ආස්වාස හා ප්‍රස්වාසයේ ප්‍රකට වේ. ඒ දෙස විනාඩි 5ක් පමණ බලා සිටින විට ආස්වාසය හා ප්‍රස්වාසයේ සියුම් වේ. ආස්වාසය හා ප්‍රස්වාසය කැඩි කැඩි යන බවක් දැනේ. මේ අවස්ථාව වන විට අත්පා පන නැති ව්‍යාසයේ දැනේ. මෙසේ කැඩි කැඩි ආස්වාස ප්‍රස්වාස දකින විට දීප්තිමත් ආලෝකයක් සමගම සැහැල්ලුවක් මනසට දැනේ. භාවනාව පටන්ගෙන විනාඩි 25කින් 30කින් පමණ මේ තත්වයටපත් වේ. මෙලෙස බලා සිටින විට බොහෝ දිනවල උදරය ක්‍රමක්‍රමයෙන් හැකිලී යන බවක් දැනේ. මෙසේ හැකිලී ගොස් උදරය පිටට ඇලෙන වාසේ දැනේ. සමහර දිනවල ආනාපානයේ සියුම් වී ආලෝක සංඥා පෙනෙන විට මේද ඇති වී නැති වී යන දෙයක් ස්ථිර වූ දෙයක් නොවේ යයි හැඟේ. එවිට නැවතත් ආනාපානයේ ගොරෝසුවට ප්‍රකට වේ. ඊයේ හා පෙරේදා දිනේ ඉහත අත්දැකීම් වලට අමතරව විවිරූපී විකාර රූප පෙනෙන්නට වුණේ. ඒවා දුර සිට ක්‍රමෙන් මා ළඟටම විත් නැවත ආපසු යයි. එම මුහුණ හඳුනා ගැනීමට උත්සාහ කළද එසේ කරගත නොහැකි වුණි. තවත් දිනක පර්යන්කේදී ආස්වාස ප්‍රස්වාසය හොඳින්ම තුනී වී එය නොදැනෙන අවස්ථාවක් දෙස බලා ඉන්නා විට මගේම රූපේ මා ඉදිරියේ මැවුනි. ඒ දෙස සුළු මොහොතක් බලා සිටින විට ඒ නොපෙනී ගොස් නැවත හුස්මට හිත වැටුනි. පැයක් පමණ එක දිගට මෙසේ ආනාපානය වැඩිය හැක. මාගේ භාවනා අත්දැකීම් යත ආකාර වේ. මගේ අත්දැකීම් මා මීට පෙර ලිඛිතව හෝ වාචිකව ප්‍රකාශ කර නැත. මේ මාගේ පළමු වන කමඨහන් වාර්තාවයි. භාවනාව වැඩිදුර කරගෙන යාමට උපදෙස් පාතමි. ඔබ වහන්සේ ඇතුළු අප සියලු දෙනාටම මේ භවයේදීම උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධ වේවායි පතමි. පළවෙනි වාර්තාව හොඳයි කියලා කියන්න පුළුවන්. ඒකට රිමාක්ස් දෙකක් නැත්නම් කිව යුතු කරුණු දෙකක් තියෙනවා. සක්මනේදී වේදනාව දැනෙනවයි කියලා අර පොඩි මෑණියන්ට කිව්වාගේ බලන්න වේදනාව දැනෙනකොට උනන්දුව වැඩිවීමක්ද ඇති වෙන්නේ, සතිය වැඩිවීමක්ද ඇති වෙන්නේ, අවදි භාවයේ වැඩිවීමක්ද ඇති වෙන්නේ, නැත්නම් අඩු වෙලා කම්මැලි වෙලා නිදිමත වෙන ගතියද කියලා. ඉතින් ඒකකොට මේ වේදනාව, දුක් වේදනාව, සුඛ වේදනාව කොයි එක වුණත් වේදනාවෙන් මොකද්දෝ ප්‍රයෝජනයක් තියෙනවා. අන්න ඒ විදිහට බලන්න පුරුදු වෙන්න ඒක සිහියලවීමක්, හිත gedera ගෙනීමක් කියලා වේදනාව පිළිබඳ ඒක බලන්න. දෙක දෙතුන් පොලක ලියවිලා තියෙන පරියන්කේදී බලනින්න අරමුණු ක්‍රමයෙන් ගෙවිලා යනවා කියලා. ඒ නිසා සාමාන්‍ය මතක තියාගන්න අලුත් කෙනෙකුට නම් ටිකක් අදා ගන්න අමාරු වෙති. අරමුණු කියන්නේ කෙලෙස්. අරමුණු ගොරෝසු විට කෙලෙස් ගොරෝසුයි. අරමුණු ගෙවෙනකොට කෙලෙස් ගෙවෙනවා. අරමුණු සම්පූර්ණයෙන්ම ගෙවිලා ගියාම කෙලෙස් ගෙවිලා. ඒ නිසා එතකොට ඒ ගෙවෙනකොට තව එකක් මතුවෙන්න පුළුවන්. නැත්නම් අපි දැනගන්න ඕනේ මේ මතුවෙන ඕනම දෙයක් මෙහෙම ගෙවෙනවා. ඒ ගෙවෙන තැන තමයි අපිට අවශ්‍ය කරන විසුද්ධිය නිවන තියෙන්නේ. ඒ නිසා ගෙවෙන වෙලාවේදී අරමුණ ගෙවෙන වෙලාවේදී වඩා උනන්දුවෙන් හිටියේ නැත්නම් නානාප්‍ර බහුරූකෝලං ඇවිල්ලා හිත කැඩෙනවා. ඒ නිසා අරමුණ ගෙවිගෙන යන දේ වාර්තා වෙලා තියෙනවනම් අනිදාසේ ලෑස්තිලා යන්න ගෙවෙන්න සති එල්ලය, සති සම්පජාඤ්ඤය එහෙම නැත්නම් යෝනිසෝමනස්කාරය වැඩි කරන්න ඕන. එතකොට අපිට ගමනක් තියෙනවා. ඒ නිසා අරමුණ ගෙවෙන්න පටන් ගැනීම ලොකු අනුග්‍රහයක්. මමත් ඒකට අනුග්‍රහ කරන්න ඕනෑ කියලා ලෑස්තිලා යන්න කියලා අපි යනවා ඊගාව ප්‍රශ්නෙට. ඊළඟ ප්‍රශ්නය ගෞරවනීය ස්වාමීන් වහන්සේ මීට මාස 9ක පමණ කාලයක සිට සතිය පුහුණු කිරීමට හුරු වී සිටිමි. සක්මන් භාවනාව. ඒට දැනීම් විඳීම් අත්දැකීම් සක්මන් කරමි. ඔබ වහන්සේගේ උපදෙස් වලට අනුව දැනෙන දෙයට සාපේක්ෂව නොදැනෙන දෙයද මෙනෙහි කරමින් සක්මනේ යෙදෙමි.
තෙත ඇති තැන පියලි ගතිය නැති බවද උණුසුම බව ඇති තැන උණුසුම් බව ඇති තැන ගොරෝසු ගතිය නැති බවද ගොරෝසු වැඩි තැන්වල සියුම් ගතිය අඩු බවද යනුවෙන් මන් කරමි. මෙසේ සක්මන් කරන විට දකුණු කකුලට වඩා වම් කකුල පොළවේ බරට ගැටෙන බවද අත්විඳිමි. කකුලේ ඉදිරිපසට හා ඇඟිලි වලට දැනීම් විඳීම් විලුඹට සාපේක්ෂව වැඩි බවද අත්විඳිමි. කකුලේ ඇතුල් පැත්ත හා ඇඟිලි කකුලේ ඉදිරිපසට සම්බන්ධ වී ඇති ස්ථාන පොළවේ නොගැටෙන බවද දැනේ. සිතුවිලි පරයන්කයට සාපේක්ෂව අඩුය. විවිධ ශබ්ද ඇතත් ඒවා බාධාවක් නොවේ. පසුගිය දිනවල මෙසේ සිටීම සිතට බරක් යයි හැඟුණි. එනිසා කිසිත් නොසිතා සක්මන් කළෙමි. නමුත් සමහර තැන්වලදී පොළවේ ස්වභාවයත් නිරායාසයෙන්ම වැටහුණි. සක්මන පරයන්කයට සාපේක්ෂව කවදත් උද්‍යෝගයෙන් කරමි. පරයන්ක භාවනාව. ඩෑස් පියා ගන්නවත් සමගම හෘද ස්පන්දනය ප්‍රකට වුණි. එය ඉතා වේගයෙන් දැනේ. ඒ රිද්මයට අනුව මාගේ කය දෙපසට වැනෙනවා මෙන් හැඟේ. ඒ සමගම සිතුවිලි වලටද සිත යයි. එසේ සිතුවිල්ට ගියේ කොයි වේලේදයි නොදැනේ. නැවතත් හෘද ස්පන්දනය දැනේ. එදෙස බලා සිටිය හැක්කේ ඉතා කෙටි වේලාවකි. මා සිතන පරිදි තත්පර 20න් 30ක් පමණ හෘද ස්පන්දනයේ දෙස බලා සිටීමට නොහැක. ඒ සමගම නැවතත් සිතුවිලි ගලායි. ඒවා විනාඩි 2ක් 3ක් පමණ තිබේ. නැවත හෘද ස්පන්දනය දැනේ. නමුත් මා එක් දෙයක් නම් දනී. හෘද ස්පන්දනයේ සිත නොහිටියත් සෑම සිතුවිල්ලක්ම සිතන මොහොතකම මාගේ කය හෘද ස්පන්දනයට අනුව ගැස්සෙන බව අත්දකිමි. මුළු පරයන්ක කාලයේදීම සිතුවිලි සිතන අතර මෙම කයේ ගැස්සෙන ස්වභාවය ශරීර කොටසක් තව කොටසක් සමග ගැටී ඇති සෑම තැනකම වාහේ ගැස්මක් දැනේ. තවද නිවසේ සිට රූපවාහිනිය බලන විට, වාඩි වී සිටින විට, හිටගෙන සිටින විට ආදී මොනියම් වැඩක නිරත වී සිටියත් මෙම හෘද ස්පන්දනය ප්‍රකට වේ. සමහර විට මට සම්පූර්ණයෙන්ම සතිමත් බව අමතකව වෙන යම් කටයුත්තක යෙදී සිටියද දැනෙන හෘද ස්පන්දනය මගින් සතිය මතක් එවිට එම ගැස්ම දිස මුහුණක් බලා රූපවාහිනිය නැරඹීම වැනි කටයුතුද කළ හැක. නමුත් එය අඩ නිින්දක් වැනිය. මා එක වැඩකවත් පූර්ණ සිහියෙන් නැති දෝයි හැඟේ. දත් මැදීම, වතුර ස්නානය වැනි තනිව කරන සියලුම කටයුතු සතිමත්ව කිරීමට පුරුදු වී සිටිමි. නමුත් සම්පූර්ණ කාලය තුලම සතිය පිහිටුවා ගත නොහැක. සිත බොහෝ විට සිතිවිලි වලට යයි. මාගේ අත්දැකීම මෙසේ වේ. වැඩිදුර උපදෙස් පතමි. ඔබ වහන්සේ ඇතුළු අප සියලු දෙනාටම මේ ආත්ම භවයේදීම උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධ වේවායි පතමි. එපමණයි ස්වාමීන් වහන්සේ. මේකේ මේ සක්මනේදී සඳහන් කරලා තියෙනවා නේ හිතනකට යනවා වගේ පරියන්කේදීත් තියෙනවා මේ අමතක වෙලා ගියා වගේ තැන් සක්මනේ නම් කියනවා එතන ගියාට පස්සේ හිතන මෙනෙහි කරයි කියලා. ඒක එච්චරම සෞඛ්‍ය සම්පන්න වැඩක් නෙවෙයි. හිතන්නේ මෙනෙහි කරන දෙයක් නෑ. හිතන්නේ නැති අරමුණු තියෙන තැන් වල තමයි මෙනෙහි කිරීම කරන්නේ. හිතනේදී මෙනෙහි කිරීමෙන් තොර සතියක් තමයි අත්දැක ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා මෙනෙහි කිරීමක් අවශ්‍ය නෑ. ඒ වෙලාවට අවදිමත් භාවයේ තිබුණත් ඇති. එතකොට මේ සතිමත් බව නැති බව තේරුම් ගැනීම විනාඩි මෙච්චර ගෙච්ච මෙච්චර ප්‍රමාණය සතිමත් නැති බව තේරුම් ගන්න එක තමයි අපේ තියෙන අවිද්‍යාව වටහා ගැනීම. ඒ නිසා ඒකට කලබල වෙන්න එපා, චෝදනා කරන්න එපා. ඉස්සලා සතිමත් වෙන්න ඕනේ සතිමත් බව නැති කරන්න. නැති වෙන බව දැනගන්න. නිසා ලෝකේ තියෙන යමක් අපිට වටිනා දෙයක් වෙන්න ඕනේ ඊට පස්සේ තමයි ඒක අනිත්‍ය වැටෙන්නේ අපිට. ලෝකේ තියෙන දේවල් අනිත්‍ය අපිට වැටෙන්නේ නැහැ. ඒක ඉස්සලා මගේ කරගන්න ඕනේ. ඒ වගේ සතිය මගේ කරගත්ත ගමන් සතිය අනිත්‍ය වැටෙනවා. ඉතින් ඒක නිසා ඒක දෙවෙනි පියවර කියලා හිතාගෙන ඒ සතිය නැති බව සාදරයෙන් පිළිගන්න. ඒ වෙනකොට සතියට වඩා හොඳ සති බලයක්
ගොඩනැගෙමින් තියෙන බව තේරුම් ගන්න ටිකක් කල්යයි. මේ වෙලාවදී ඒක ටිකක් හිතට ගන්න එහෙම දෙයක් වෙනවයි කියලා ඒ සතිමත් නැති බව තේරුම් ගැනීම තවදුරටත් සාදර වෙන්න පටන් අරගත්තොත් ජීවිතේ සියලු පව් වලට සිදුවෙච්ච සියලු පව් වලට සමාව දීමේ ක්‍රමයක් ඉතරට හම්බ වෙයි. ඔය ඒකට දොර ඇරලා දෙන්න හදන්නේ. ඒ නිසා අසත්‍යමත් බව පිළිබඳ කරදර නොවි මේ වගේ දිගින් දිගට වාර්තා කරන්න අපි යනවා ඊගා ප්‍රශ්නෙට. ඊළඟ ප්‍රශ්නය පින්නත් ලොකු ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. එදිනෙදා ජීවිතයේදී සතිමත් වීමේදී ලද අත්දැකීමක් ඔබ වහන්සේට ඉදිරිපත් කිරීමට කැමැත්තෙමි. වාහනේ වාඩි වූ විට ආසනයේ තද ගතිය සිනිඳු බව දැනෙන්නට විය. ඉන්පසු කයේ කම්පන චංචල ගති නිරීක්ෂණය විය. ඊටමත් සියුම් වලට පටන් ගන්නා මෙම දැනීම් ගොරෝසු වී සියුම් වී නැති වේ. නැවත ඇති වේ. ඒවා අතර හිස් අවකාශ නිරීක්ෂණය විය. මේවා ඇතිව නැතිව යන බව දැනුණා. වාහනේ තිබෙන රේඩියෝවෙන් නැගුණු ශබ්දය වරින් වර ඇසුණද බාධාවක් නැත. එක්වරම මා ඊටමත් ප්‍රිය කරන ගීතයක් වාදනය විය. ගීතයේ මනාපයක් ඇතිවන බව නිරීක්ෂණය විය. වෙනදාට ගීතයේ සමග ඇලී ගැලී එය රස විඳින අතර අද කයට යොමු වූ සිත් ඇතිව සිටීමට උත්සාහ කළෙමි. කයේ ඇති වූ කම්පන චංචල ගති ඊටමත් වේගවත් වන බවත් ඒවා අතර තිබූ හිස් අවකාශ ඊටමත් පටු වී ඇති බව නිරීක්ෂණය විය. එක තැනක ඇති වූ කම්පන චංචල මුළු කය පුරාම විහිදී යන්නට විය. ඇඟිලි යටිපතුළු ප්‍රදේශයේ විදුලි කොටනවා මෙන් චලන ඇති විය. මාංශ පේශී නලියන්නට විය. මුළු කයම උණුසුම් විය. ගීතයේ වරින් වර ඇසුණද එය රස විඳින බවක් නැත. ඉන්පසු මා ප්‍රිය හෝ අප්‍රිය කරන ගීතයක්ද වාදනය විය. වේගවත් වූ චලන සියුම් වී ගියේය. සිතවිලි පැමිණ නැති විය. කය සංසුන් වූ බවක් දැනුනි. ප්‍රිය දේ නිසා කයේ ඇතිවෙන විපර්යාස හරිම පුදුම සහගතයි. සංසුන්ව පැවති දේ නැටුමක් නටා යලි සංසුන් වූ අයුරු නිරීක්ෂණය විය. අමලියකදී ජාමේ බේරා ගැනීමට අපට මඟ කියා දුන් ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුව ලැබේවා. තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ තව කියලා තියෙනවා මා ප්‍රිය හෝ අප්‍රිය නොකරන ලෙසට වෙනස් විය යුතුයි. සමා වෙන්න. තෙරුවන් සරණයි. එපමණයි ස්වාමීන් වහන්සේ. මේ වගේ කට්ටියට අමලි තමයි දෙන්න ඕනේ. නෝක්කාඩු අමලි කංකරච්චල් ඒ එන්න භාවනාව වැඩෙනවා. ඉතින් මේ දවස්වල ඇති වෙන්න කොරෝනා නිසා ඇති වෙන්න අමලි කරදර අරියාදු සිද්ධ වෙනවනේ. ඉතින් ඒව අපි දැන් රීසයිකල් කරලා ඒව අපේ භාවනාවේ පෙරමග ප්‍රගති පරීක්ෂණ කරගෙන ඉදිරියට යන් අනික් කටියට පුළුවන් තරම් ගන්තියක් අදින්න අමලියක් දෙන්න හිරියරයක් කරන්න. එහෙම නැත්නම් මොනවා කියන්නේ මේ කරදරයක් කරමින් ඉතින් අපි සතුටින් ජීවත් වෙන එක තමයි අපිත් කරන්නේ. පුළුවන් තරම් දන්න කෙනෙකුට පොඩ කරදර කර ඉන්නවා. එතකොට අපිට ඇති වෙන්න කරදර ලැබෙනවා. කරදර ලැබේවා කියලා අපි යනවා ඊගා ප්‍රශ්නෙට. ඊළඟ ප්‍රශ්නය කුඩා දියණියකගෙන් පරයන්ක භාවනාව. මම බිම වාඩි වෙනකොට සීතලක් දැනුණා. හුස්ම ඉහළ යනවා පහළ යනවා කියා සිහියෙන් හිතුවා. මට පපුව ඩිග් ගන්නවා වුණා. එතකොට ඩිග් ගෑවට පස්සේ පුංචි දෝකාරයක් ඇහුණා. එය ඉතා සියුම්ව බොඳ වෙලා ගියා. ඒ බොඳ වීම දැනුනේ පපුව වටේටයි. ඊට පස්සේ මම හුස්මට හිත ගත්තා. මම හුස්ම දිහා එක දිගට විනාඩි 20ක් විතර ඉන්න පුළුවන් වුණා. එතකොට මගේ හිතට සිතුවිලි ආවේ නැහැ. ඊට පස්සේ මගේ සිතට එක සිතුවිල්ලක් ආවා. ඒ සිතුවිල්ල මට හිතා ගන්නටත් බැරි වේගයකින් එය හඳුනගෙන බොඳ වෙලා කැඩිලා ගියා. ඊට පස්සේ මට කිසිම බාධාවකින් තොරව හුස්ම දිහා බලන් ඉන්න පුළුවන් වුණා. එතකොට මට දැනුනේ සැනසෙල්ලක්. සියුමි ලෙනන්සා විමලරත්න දුවගේ. එපමණයි ස්වාමීන් වහන්සේ. දැයි මේ පොඩි කෙල්ල අපිට වයසත් ලියලා ඉවරන් දුව හරි ලස්සනයි. ඔය නාකි කට්ටිය කියවනට වැඩිය පොඩි ලරුවා ලව්වම කියව ගන්න හම්බුනා නම් ඒත් හොඳයි. ඉතින් පොඩි උන්ගේ රචනා හරීම
ඍජුයි. කෙලින්ම කියන්න ඕනේ කියනවා. ඉතින් මට හරි ආසයි පොඩි කට්ටියට එන හිතවිලි මොන වගේ වුවද කියලා බලන්න. සින්දු, කවි, කතන්දර වගේ දේවල් නම් ඔය හිතවිලි යටපත් කරන්න එපා. ඔය ලියලා තියාගන්න කමන්නේ මේ වැඩි හිටි කට්ටිය වගේ හිතවිලි නම් ලිව්වේ නැතුවර කමන්නේ පුංචි හිතවල පහළ වෙන හිතවිලි නම් මොනවද කියලා වුණත් කිව්වට ඇති වැරද්දක් නැහැ. මොකද ඒව හරි సౌందర్యාත්මකයි. එක හිතවිල්ලක් ඇවිල්ලා කැඩලා ගිය එක නම් එච්චර ලොකු දෙයක් නෙවෙයි. ඒ නිසා දිගට ඔය විදිහට කරන්න මේ සක්මන ඇවිදින්න කරලා නැහැ වාගේ. ඒ නිසා අපේ වීඩියෝ පටියක් ඉල්ල ගන්න කායෙන් හරි නැන්ද කෙනෙක්ගෙන් ඉල්ලගෙන බලන්න මේ සක්මන් භාවනාවත්. එතකොට එහෙම කරලා වාඩි වෙච්චාම ඔය විනාඩි 20කටත් වැඩි ඉන්න පුළුවන් වෙයි. ඉතින් විනාඩි 20ක් ඉන්නවා කියන්නේ ලොකු වෙලාවක්. තව ඉදිරියට දියුණු වේවා කියලා අපි යනවා ඊගාවෙකට. ඊළඟ ප්‍රශ්නය ගරු ස්වාමින් වහන්සේ ඊයේ හවස 29 වෙනිදා මම බණ ඇසුව වේලාවේ සිදුවුණ දෙයකි. ඔබ වහන්සේ කීවා මනස අවුල් වන්නේ සීලය නැති අයගේ කියලා. ඉතින් මම හිතුවා එහෙනම් මගේ සීලය හොඳ ඇති එකයි මට එහෙම උනේ නැත්තේ කියලා මට සතුටු හිතුණා. මට මතක එපමණයි. ඊට පස්සේ මට ඔබ වහන්සේගේ කටහඬ විතරයි ඇහුනේ. අදහස තේරුනේ නැහැ. මම එතන හිටියත්. ඊට පස්සේ මට නිින්ද ගියාද දන්නේ නැහැ. නමුත් කටහඬ ඇහුණා. ඊට පස්සේ එකපාරටම කළු පසුබිමක වීදුරු වලින් හදපු ත්‍රිකෝණයක් වගේ එකක ඇතුලේ රත්රන් පාටේ කෑලි ගොඩක් දිලිසි තිබුණා. මම හොඳට බලන්න කියලා ඇස් අරින්න හැදුවා. මගේ ඇස් තදින් වැහිලා තිබුණේ. ඔබ වහන්සේගේ බණ කටහඬ විතරක් ඇහුණා. ඇස් ඇරියම මගේ දුරකථනයේ ගොඩක් ඈතින් තියෙනවා වාගේ පෙනුණා. බණවල අන්තිම හරිය ටික වේලාවකින් පෙනුම හරි ගියා. ගත්තට සිතට සැහැල්ලුවක් සතුටක් දැනුණා. මම එවලේ භාවනා කරමින් සිටියේ නැත. මට එවලේ සිදුුනේ කුමක්ද කියා දැන ගැනීමට කැමැතියි. පහදා දෙන ලෙස ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට නිරෝගී සුවය පතමි. එපමණයි ස්වාමීන්. ඒ කියන්නේ මේ විඥානයේ ඉන්ද්‍රිය බද්ධව තිබුණ විඥානය නැත්නම් ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් සංඥා ගනිමින් තිබුණ විඥානය අනින්ද්‍රිය බද්ධ තැනකට ඒ නැත්නම් ඉඳුරංගෙන් එහාට ගියේ ඉක්මවලා ගිය තැනකට ගියාම මැරිලා නැති බව නම් තේරෙනවා. අනින්ද කියලා නැති බව තේරෙනවා. සීයේ තියෙන බව තේරෙනවා. නමුත් මොකකවත් අර්ථයක් නැහැ. ඔක්කොම නිකන් මේ ඇඟිලි එක එකක් තුඩු වලින් අල්ලනවා වෙනකොට වලලු කරගාවීම අල්ලගත්තා වගේ. පොකුරම අහුවෙනවා. එතකොට එක එකක තියෙන වටිනාකම් නැති වෙනවා. ඉතින් ඒකේ හානියක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඕන්නම් රූප බලන්න ගත්තොත් ඔන්න ඒ ඇඟිලි කොන අහුවෙන. ඊට පස්සේ ශබ්ද, ඊට පස්සේ ගන්ධ රස පහත. ඉතින් මේ නිසා කියනවා රූප පෙන්නුනත්, ශබ්ද ඇහුණත්, ගන්ධ දැනුණත්, රස දැනුණත්, පහත දැනුණත් ඔක්කොම ඔය මැරෙන්නේ නැතුව ඉන්නවා කියන දැනුම තමයි රූපයක් බවටපත් වෙන්නේ. ඒක තමයි සද්දයක් බවටපත් වෙන්නේ. ඒ තමයි ගඳක් බවටපත් වෙන්නේ. රසක් බවට. ඒකේ එක විදිහට මැනිෆෙස්ට් වෙනවා. ඒක ඔක්කොම සිද්ධ වෙන මූලික ජවය හරිම සාන්තයි. හරිම මානුෂිකයි. හරිම මේ ඉන්ද්‍රිය ඉන්ධන දහනේ හරි අඩුයි. ඒ නිසා ඉඳපු ගමන් අපි ඉඳුරන්ට සමාව දීලා සමුදීලා විඥානේ පස්සට යනවා. ගිහිල්ලා බලාගෙන ඉනවා මොකද වෙන්නේ කියලා ආයෙත් සැරයක් කලබගෑනියක් අමලියක් කරදරයක් වෙනකොට ආයෙත් ඉන්ද්‍රියකට සම්බන්ධ වෙනවා. ඉන්ද්‍රිය බද්ධ වෙනවා. ඉතින් මේ වගේ විඥානේ තියෙනවා අනින්ද්‍රිය බද්ධ කොටසක්. ඒකට ගිය විඥානේ මට අයිති නෑ. ඒක ඔක්කොටම සමස්තයට අයිති එකක්. ඉන්ද්‍රිය බද්ධ විඥානෙට විතරයි මගේ කියලා කියන්න පුළුවන් වෙන්නේ. මාන්නය ඇති වෙන්නේ, තණ්හා ඔක්කොම ඇති වෙන්නේ. ඉන්ද්‍රිය බද්ධ නැති එක හරීම යුනිවර්සල් අන්කොන්ෂස් කියලා කියනවා. විශ්වගත දෙයක්. ඒක කොන්ෂස් නෙවෙයි අන්කොන්ෂස් කියලා කියනවා. සබ්කොන්ෂස් කියලාත් කියනවා. ඉතින් මේ වගේ දේවල් වලට යනකොට භාවනාව අපි දන්නේ නැති ශේෂ්ඨ වලට යනවා වගේ. එතකොට සතිය, සීලය, ශ්‍රද්ධාව වගේ දේවල් තියෙනවා නම් ඒ ප්‍රදේශයට ගිහිල්ලා පෙන්කෙලින්ද හිතෙනවා. බල්ලයින්ද හිතෙනවා. ශ්‍රද්ධාව, සීලයේ සතිය නැත්තම් බය හිතෙනවා. ඒ නිසා ඉදිරියටත් මේ වගේ දේවල් වෙයි. ඒකට සූදානම් වෙච්චාම ඒක මගේ හැබෑ නිවහන කියලා හිතාගෙන මේ ඉන්ද්‍රිය බද්ධ විඥාන කියන්නේ කලබගෑනියක්, කංකරච්චලයක්, අමලියක්, අවනඩුවක්. අරක තමයි හැබෑ නිවහන. ඉතින් ඒක වැඩි කිරීම සඳහා කුමක් කළ යුතුද ඒ දේ කරන්න කියලා අපි යනවා ඊගා ප්‍රශ්නෙට.
අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ මල්කාන්ති පොඩ්ඩක් මට ඉඩ දෙන්න. ඊළඟ ප්‍රශ්නේ ස්වාමීන් වහන්සේ අර බ්‍රහස්පතින්දා රාධිකා කරපු වැඩසටහනේ ධම්මපාල කියලා මහත්තයෙක් කතා කරා. එයාගේ දුව භාවනා කරාට මුකුත් කියන්නේ නැහැ කියලා. ඒ දුවට මම කතා කරලා කිව්වා එවන්න කියලා. ඊළඟ ප්‍රශ්නේ ඒ දහම්දි දුවගේ. ඒ දුව තාත්තාට කතා කරන්න එපා දුවගේ ඉදිරිපත් කරන්න. තාත්තා කියන දේ හරියන්නේ නැහැ. දුවගෙන් දේ වඩා හොඳයි මට. දුවගේ එක තමයි ස්වාමීන් වහන්සේලා. මල්කාන්ති ඉදිරිපත් කරන්න. හොඳයි ස්වාමීන් වහන්සේ. ඊළඟ ප්‍රශ්නය සක්මන් භාවනාව විනාඩි 15යි. පළමුව වේගෙන් වට දෙකක් ඇවිද්දා. පසුව සෙමින් ගමන් කළා. විටක නංගිටත් පාසලටත් විසිතුරු භාණ්ඩයටත් සිත ගියා. වම් කකුලට වේදනාවක් දැනුණා. ඒක ගැන සිහි කිරීමෙන් වේදනාව පහව ගියා. නැවත වරක් වේදනාව ආවා. වම් කකුලට වැඩි වේදනාවක් දැනුණා. පර්යංක භාවනාව විනාඩි 15යි. පළමුව වම් අත උඩින් දකුණු අත තබා ගත්තා. පර්යංකේ ඉඳ දැනුණා. ඒ ගැන සිහි කිරීමෙන් වේදනාව පහව ගියා. නැවත වරක් වේදනාව ආවා. මෙය විටින් විට සිදුවිය. ශබ්ද වලට හිත ගියා. කන කැසුවා. නැවත අත සෙමින් පහළට දැමුවා. එපමණයි ස්වාමීන් වහන්සේ. ඔය ඔක්කොම නිකන් මල් මාලයකට නූලකට අමුතු මල් මාලයක් වගේ මේ ඔක්කොම සිදුවෙද්දී හරහා ඒ තුලින් සතිය දිගට පවත්වාගෙන යන්න ගියා නම් අපිට වෙච්ච දේවල් ඔක්කොම බුක් කීපින් එකක් වගේ පොත් ලැබීමක් වගේ දිනපොතක් වගේ තේරෙන්න පටන් ගන්නවා. එතකොට ඒ වෙලාවේදී ඒක විස්තර පෙන්නුවට පහු වෙනකොට ඒ වගේ එච්චර ලොකු හරි ගියා වැරදුනා හොඳයි නරකයි මොකුත් නැහැ සතිය විතරයි ඉතුරු වෙන්නේ. ඉතින් ඒ නිසා විනාඩි 15කදී ඔච්චර ප්‍රමාණයක් ලබා ගත්තා බොහොම වටිනවා. පොඩ කාලේ වැඩි කෙරුවොත් ඒ වගේ සතියෙන් ඉන්න පුළුවන් කාලේ තව වැඩි වෙන්න සක්මණේ පරියන්කෙන් පිටදිත් ගත කරනකොට දවසේ කෑම කනකොට ඉඳපු ගමන් බත් පිටක් කනවා තව වැටෙන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් වෙන වැඩක් කරනකොට එකපාරට සතිය එන්නේ ඉඩ තියෙනවා. අන්නේ විදිහට මේ සතියෙන් සක්මණේ පරියන්කෙන් අල්ලාගත්ත දේ එදිනෙදා වැඩවලත් දාලා මේ ලියමනේ තමයි ඉදිරිපත් කිරීමෙන් තමයි අපි මේක යෝජනා ඉස්තිර කරගන්නේ. ඒ නිසා දිගින් දිගට ඔය විදිහට ලියලා ඉදිරිපත් කරනකොට විශේෂ දැනුම විතරක් නෙමෙයි ප්‍රශ්නකට උත්තර ලියන හැටි මුලැමැදාක ගලපන හැටි ආදි වශයෙන් ගොඩාක් ඒවට අපි කියනවා sannivedanaya කියලා. කෙනෙක්ගෙන් කෙනෙකුට අදහතු මාර්ග වෙන එක තාම වැදගත් ලියන ක්‍රමය මේකට අපි භාවනාවේදී කියන්නේ සාකච්ඡාව කියලා. ධර්ම සාකච්ඡා කමට අංශුද්ධ කරනවායි කියලා. ඒ නිසා ওই කරන ක්‍රමය හොඳයි. උපදේශ දෙකයි මම දුන්නේ. එකක් තමයි පොඩ්ඩක් වෙලා වැඩිපුර මේ විනාඩි 15 20 කරන්න ටික ටික. 25 කරන්න ටික ටික. ආන්නෙම කරන්න ඒ අතරමැද ඔය තොරතුරු ඔය ලයිස්තුවට එන තොරතුරු මල් මාලේට මල් ගාන වැඩි කරගන්න සිද්ධි ඔක්කොම පුළුවන් තරම් වාර්තා කරන්න කියලා අපි යනවා ඊගා ප්‍රශ්නෙට. ඊළඟ ප්‍රශ්නය ගරු ස්වාමින් වහන්සේ පරයන්කේ ආනාපාන සති භාවනාව. භාවනාවට එළඹෙන විටම හුස්ම නොදෙනී යන අවස්ථාවක් අත්දකින අතර සතිය යොදමින් මනස අවදියෙන් තබා ගැනීමට උත්සාහයක යෙදෙමි. හිත පිට ගිය විට નિરાයාසයෙන්ම මූල කර්මස්ථානයට මනස යොමු වේ. මෙය අත්දකින්නේ සතියෙන්. නැවතත් හුස්ම නොදෙනෙන ස්ථානයට පැමිණේ. ඉන්පසු එවැනි බාධා නොමැතිව හිස් අවකාශයේ දෙස නිසසලව බලා සිටිය හැක. එවිට මනස අවදියෙන් පසුවේ. කය නොදැන්නේ. ශබ්ද නොඇසේ. උවමනාවෙන් බැලුවොත් දැකගත හැක. චේතනා රහිත අතර ඇලීම් ගැටීම් වලින් තොරය. මූල කර්මස්ථානයේ සහ අවකාශයේ යන දෙකෙහිම එලෙසම පැවතිය හැක. එදිනෙදා කටයුතු වල යෙදීම. අවස්ථා දෙකකදී භාවනාවේ පිහිට ලැබී ඇත. පළවෙනි අවස්ථාව මානසික දුකක් ප්‍රබලව දැනී ඇති විට. යම් සිදුවීමකට පසු තදින් හිත පැහැරී ඇති විටක කඳුළු සලමින්ම භාවනාව පටන් ගතිමි. කම්කටොළු ඇති විට භාවනාව පරිශ්‍රණයට වාජනය කළ යුතුයයි සිතා ගතිමි. හිත එකලක්ෂකට ගැනීමට ඉමහත් චිත්ත වීර්යයක් අවශ්‍ය විය. භාවනාව සිදු කරන මුල් විනාඩි 10 තුල පිරිසක්
පිරිත් සත්ගායනා කරමින් සිටියෝය. එම ශබ්ද සමග මුලදී භාවනාවට තරමක් බාධා ඇති වුණත් පසුව එම ශබ්ද නැකී යන්නට විය. සාමාන්‍ය තත්ත්වයේ යටතේ විනාඩි කිහිපයක් තුළ එකඟ වන සිත චිත්ත පීඩාව සමග එකඟ වීමට විනාඩි 25ක් පමණ ගත විය. හිතට නිසසල තැනක සිසිලස අත්විඳිය හැකි විය. කඳුළු වියකී ගොස් තිබුණි. දැස් අරින විට කිසිවක් සිදු නොවුණු තරමට හිත සකස් වී තිබුණ නිසා සතුටටපත් වීමි. දෙවන අවස්ථාව කායික වේදනාවක් ප්‍රබලව දැනෙන විට දිනක් රාත්‍රියේ හදිසියෙන් අවදි වන විට නළල ආශ්‍රිතව හිසෙහි වේදනාවක් දැනුන විට නිින්ද පල්ලා ගියේය. වහම ඇඳ මත පලක් බැඳගෙන භාවනාව පටන් ගතිමි. වේදනාව තමන්ගේ කර නොගන්නා ලෙස කමඨහන් සුද්ධ කරන විට අසා ඇත. හුස්ම නොදැනී ගොස් හිත නිශ්චල වීම අද්දුටුවෙමි. විනාඩි 20ක් පමණ එලෙස සිට භාවනාවෙන් මිදුන විට හිසේ වේදනාව දුරු වී තිබුණි. කරදරයෙන් තොරව නිින්ද ළඟා විය. මානසික වේදනාව ඇති විට හිත එකඟ කර ගැනීම කායික වේදනාව ඇති විට එකඟ කර ගන්නවාට වඩා අමාරුය. ඒ සඳහා දිය යුතු වීර්යයද වැඩිය. අවසාන වශයෙන් උතුම් ලොකු ස්වාමීන් වහන්සේටත් නිස්සරණ වන්හි සියලුම ස්වාමීන් වහන්සේලාට සහ වැඩසටහන් මෙහෙවන පින්වත් සියලු දෙනාටමත් මා ඇතුළු සියලුම යෝගීන් සියලු දෙනාටත් තිසරණ සරණින් ප්‍රාර්ථනා කරන ආකාරයටම නිවනින් සැනසීම ලැබේවා. ඉපමණයි ස්වාමීන් වහන්සේ. හරි ආසයි ආගෙන ඉන්න මේ කඳුළු එද්දි භාවනා පටන් ගත්තයි කියලා. මරණ වෙලාවටත් භාවනා කරන්න පුළුවන්. කට්ටිය අඬයි. කට්ටියට තිබෙන කරන්න දෙයක් නැහැ. නේ කට්ටිය අඬයි. හැබැයි අපිට පුළුවන් මේ වෙලාවේ භාවනා කරන්න. hinaවේ ඉන්න වෙලාවට නම් භාවනා කරනවා කියන එක එච්චරම විචිත්‍ර නෑ. ඉතින් මේ වගේ දේවල් කරන්න බෑ පුහුණු නැති මනසක් තියෙනවා. අඬන වෙලාවේ භාවනා පුහුණු කරන්න බෑ. පුහුණු කරලාද භාවනා ඉස්මතු කරගන්න පුළුවන්. ඒ නිසා භාවනා කරගෙන පුරුදු කරගත්ත මනසක් ඇති වුණොත් භාවිත මනසක් හැම වෙලාවකම භාවනාවට නතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක කියනකොට තමයි මේ භාවනා පිළිබඳ මිනිස්සු මවාගෙන ඉන්න චිත්‍ර රූපේට ගැළපෙන්නේ නැති වුණාට මේවා කියනකොට තමයි මේ කෙනාට වගේම අහගෙන ඉන්න කට්ටියටත් අට ලොකු උනන්දුවක් ඇති වෙනවා. ඒ නිසා අපි කරන්න පුළුවන් තරම් මේ වගේ සතිය වඩලා ඊට පස්සේ සතියේ විවිධාංගීකරණ සෙල්ලක්කාරකම් කඩළු පැනීම් පුළුවන් තරම් අනික් අයත් එක්ක කියාපානවා. ඉතින් ඒක හුඟ දෙනෙක් හිතනවා මේ භාවනාව සතිය හැල්ලුවටපත් කිරීමක් කියලා. ඒ මොකද ඒගොල්ලෝ භාවනා හිතාන්නේ මොකද්දෝ මහා සම්භාව්‍ය දෙයක් විදියට. නමුත් භාවනා කියන්නේ පුරුදු කෙරුගත්තට පස්සේ ඕනම දෙයකට යොදවන්න පුළුවන්. ඒ නිසා මේ නිදර්ශන හොඳයි. තවදුරටත් මේ වගේ අඬන්න, තවදුරටත් මේ වගේ hina වෙන්න ලැබේවා. මේ හැම එකක්ම හරහා සතිය ගඟ දිගේ ඉහළට පීනන කෙනෙක් වගේ පහනක් හුලං වදින තැනක පහනක්පත් කරගෙන අරගෙන යන කෙනෙක් වගේ බාධක දීම් තරඟයක ජයග්‍රහණය සඳහා කඩ කරන ක්‍රීඩකෙක් වගේ කරගෙන යන්න ලැබේවා කියලා අපි යනවා ඊගා ප්‍රශ්න. ඊළඟ ප්‍රශ්නය අවසරයි ගරු ලොකු ස්වාමින් වහන්සේ. සතිය පිහිටුවීමේ අලුත්ම වාර්තාව ඉදිරිපත් කිරීමට අවසර ඉල්ලමි. මූල කර්මස්ථානයේ වන්නේ નિરાයාසයෙන් ඉදිරිපත් වී ඇති ජීවත් වී ඉන්න බව පෙන්වා දෙන යම්කිසි හැඟීමකි. මේ හැඟීම දෙආකාරයකට දැනේ. සලායතනය හරහා අරමුණු ගැනෙනා විටදී අර මුලින් කී හැඟීම බලවත් වේ. සලායතනයේ අරමුණු නොගන්න අවස්ථාවලදී අර හැඟීම ඉතා සියුම්ව දැනේ. කෙසේ වෙතත් කමඨහන් සුද්ධ කරන විට ලැබූ අවවාදේ නම් සමස්තයේම දෙස සතිය යොදා කාලය ගත කිරීමයි. එය එසේම සිදුවේ. හේතුව වන්නේ මේ අරමුණු ගැනීම નિરાයාසයෙන් සිදුවන නිසාය. උත්සාහයෙන් සතිය යොදා වැඩ කිරීම හැරුණ විට අනෙක් සියලු අවස්ථාවල මේ දේවල් සිදුවන්නේ નિરાයාසයෙන්. පරයන්කේ සිට සතිය වඩන අවස්ථාවලදී අරමුණු වන්නේ අර මුලින් කියූ ජීවත් වීම යන හැඟීමය. පැයක් ඇතුළත කිසිවක් නොදැනෙන අවස්ථා කීපයක් හඳුනාගන්නේ ඒ අවස්ථාව පසු කර සතිය අර හැඟීමට පැමිණෙන නිසාය. සක්මන හා එදිනෙදා වැඩ කිරීමේදීද මේ හැඟීමම අරමුණ වේ.
අරමුණු වේ. එහෙත් වැඩ කටයුතු වලදී සමහර අවස්ථාවලදී අසතිය හඳුනා ගනී. එහෙත් කම්පාවක් නොවන්නේ වහා අරමුණට පැමිණෙන බව ශරීරයේ තුල කම්පනයකින් වැටහෙන නිසාය. දැනට සමස්තය දැනීමත් සතිය හා අසතියත් හොඳින් වැටහි. ජීවත් වීම යම්කිසි ඒකාකාරී තත්වයකට පැමිණ ඇත. මෙය යම්කිසි ප්‍රවාහයක් බවට පත් වී ඇත. කෙසේ වෙතත් ප්‍රසන්න මනසක් ඇතුව ජීවත් වේ. මේ අවස්ථාවට පැමිණීමේදී කල්යාණ මිත්‍ර සේවනය කොතරම් වැදගත්ද කියා වැටහෙන විට ඊතා කෘතවේදී බවක් සිහියට නැගෙන්නේ ඊතා බලවත්වය. සියල්ලන්ටම මෛත්‍රිය වැඩෙන්නේද નિરાයාසයෙනි. කොටින් කියතොත් ජීවත් වීමම નિરાයාස වී ඇති අතර කම්පිත ස්වභාවයන් අඩු වී ඇතිසයක් දැනේ. තෙරුවන් සරණින් යහපතම උදා වේවා. ඔබ වහන්සේ ඇතුළු සියලු කල්යාණ මිතුරු මිත්‍රයන්ට ඉතිසිතින් නිවන් සැප ප්‍රාර්ථනා කරමි. තෙරුවන් සරණින් යහපතම උදා වේවා. එපමණයි ස්වාමීන් වහන්සේ. හොඳයි සන්තෝෂයි. ඒකට තින් මොනක්වත් විශේෂයෙන් කියන දෙයක් නැහැ. පින්පමුණවන නිසා මතක් කිරීමක් කරනවා. අද සුනන්දානන්ද සාංශික ටිකට් කපලා තියෙනවා. මම හිතන්නේ මෙහෙනකොට ආපහු වැඩලා ඇති. ඉතින් ඒ ස්වාමීන් වහන්සේ මෙතෙක් කල මේවාදී සම්බන්ධීකරණය කරා. දැන් අපේ ධම්මගුත්ත ආය සුතුන්ගේ වැඩේ කරනවා. ඉතින් අපි මේ පින් භාවනා ලැබිච්ච පින් වලින් පුණ්‍යානුමෝදනා වලින් ඒ ස්වාමීන් වහන්සේට ඉක්මන් සුවය ලැබේවා. මේ ලියන කෙනාටත් ඉක්මනින්ම ඒ සංසාර රෝගයෙන් සුවය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරලා අපි යනවා ඊගාවෙකට. සාදු සාදු. ඊළඟ ප්‍රශ්නේ ස්වාමීන් වහන්සේ අති ගෞරවනීය මහානායක ස්වාමින් වහන්සේ කාලයක් තිස්සේ ඔබ වහන්සේගෙන් සහ අවසාන වරට ගෞරවනීය ධම්මකුසල ස්වාමින් වහන්සේගේ උපදෙස් පරිදි අධ්‍යක්ීම් ඔස්සේ භාවනා කරගෙන යමි. මූල කර්මස්ථානය පිම්බීම හැකිලිම වන අතර නොනිදා සිටින ඕනෑම අවස්ථාවක කයට සිත යොමු කළ විට ශරීරයේ වරහන් තුල විශේෂයෙන් හිසෙහි කම්පන චංචල දැනෙනවා. පර්යංකයට වාඩි වී ටික වේලාවකින් හිත සංසුන් වෙනවා. පසුගිය දිනක මරණාසන්න අත්දැකීම් සම්බන්ධව ඔබ වහන්සේකින් උපදෙස් ලබාගත් අතර ඊට පසු අත්දැකීම් වලට උපදෙස් ලබා දුන්නේ ධම්මකුසල ස්වාමින් වහන්සේ. උන්වහන්සේ විනාඩි 20ක් පමණ දැනුණු වේදනාව විනාඩි 25 දක්වා වැඩි කර ගන්නා ලෙස දන්වා තිබුණා. පසුගිය දිනක පර්යංකයේ සිටින විට උදරයේ ඊටාම තදවීමක් දැනී බලවත් වේදනාවක් බවට පත් වුණා. ඒ තදවීම හා වේදනාව උදරයෙන් ටිකෙන් ටික පපුව මැදට ඇදීගෙන ආවා. පෙර දින ලැබූ වේදනාවටත් වඩා දැඩි වේදනාවක් පපුවේ හිර වෙමින් විනාඩි 45ක් 50ක් පමණ තිබුණා. කිසිම මෙනෙහි කිරීමක් කළේ නැහැ. බියක් හෝ සැකයක් තිබුණේ නැහැ. හිත පිට ගියෙත් නැහැ. වෙනත් සිතුවිලි නැහැ. පර්යංකයේ සිට නැගීමට දැඩි උත්සාහයක් ගන්න සිදු වුණා. කය සොලවන්න බැහැ. කකුල් ගල් ගැසී වගේ තිබුණේ. කකුල් දිගහැර අත් බිමට තබා නැගිටීමට විනාඩි 15ක් පමණ ගත වුණා. ඊට පසු වැටෙන්න වගේ ගියා. කයට පණ නැති ගතියක් ඇවිදින විටත් සක්මන් කරන විටත් දැනෙනවා. තව දුරටත් භාවනාව ඉදිරියට කරගෙන යාම සඳහා අවශ්‍ය උපදෙස් ලබා දෙන ලෙස নমස්කාර පූර්වකව මෙත් සිතින් ඉල්ලා සිටිමි. මෙත් සිතින් කීකරු ශිෂ්‍යාව. වෛද්‍ය වාර්තා පදහන් ඇතුලේ ස්වාමීන් වහන්සේ සඳහන් කළා තියෙනවා වෛද්‍ය වාර්තා හා පරීක්ෂණ අනුව අසනීප නැත කියලා. වෛද්‍යවරුන්ටත් අසනීප තියෙනවා, වාර්තා හොයන කට්ටියටත් අසනීප තියෙනවා. නැත්තම් ජොබ් එක නැති වෙනවනේ. අපිට අසනීප නෑ. මොකද අපි බුදුහාමුදුරුවෝ කියන්නේ යන්නේ. සතහට වෙන භව දුකට වේදානන් කියලා. ඉතින් වෛද්‍ය වාර්තා හොයන්න අනේකම ලෙඩක්. ගියොත් නම් ලෙඩක් නැහැ කියලා අහුවෙන්නේ කලාතුරකින් තමයි. ඒකත් කනගාටුවක්. වෛද්‍ය වාර්තා ලෙඩ තිබුණොත් හරිම සන්තෝෂයි මුළු ස්ටාෆ් එකටම. ඒක අපි පැත්තක දාමු. කෙසේ නමුත් ওই විදිහට මේ දිගට කරගෙන යන එක තමයි අපිට කරන්න තියෙන්නේ. ඉතින් දුරස්තව හරි කමන්නේ මේ හම්බෙලා කරගෙන යන වැඩේ තමන්ට ඒ යන පාරේ එන්න අසහනීය ආතතිය අඩු වෙන ගතිය තියෙනවා නම් ඒක වටහා ගන්න. නමුත් අර භාවනා කරනකොට සතිය පිහිටනකොට කයේ දරතය හිතේ දරත ගතිය නිතරම දැනෙන ගතියක් තියෙනවා.
ඒක මේ සතිය තියෙන බාට ලකුණක්. කයේ සතිය තියෙන බාට ලකුණක්. ඒකයි මේ හිතේ හදාගන්න දුකයි ආතතියයි අසහනයයි පටලවා ගන්න එපා. මේක ඒකාන්තයෙන්ම අත්විදිය හැක්කක්. කයේ සතිය තියෙන බාට මැරෙලා නැති බාට සද්ද තී නැති වෙලා නැති බාට නිින්ද කියලා නැති බාට ලකුණක්. ඒකේ නිසා මංගල ලකුණක් තියෙනවා. අන්න ඒක නිතර දකින්න නම් ඒ කියන්නේ නිතරම සතිමත් කියලා හිතාගෙන ඒක නැති කර ගන්න උත්සාහ කරන්න යන්න එපා. ඒක තිබීම සතියේ ලකුණක් කරන ඉදිරියට යන්න කියලා කියන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ ස්වාමීන් වහන්සේ ඊළඟට තියෙන ඉංග්‍රීසි ප්‍රශ්න. පළවෙනි ප්‍රශ්නය ස්වාමීන් වහන්සේ she has written something about the background information. Shall I read it for you? Please so provide the highlighted meditation. I am happy to read. I am not interested in the background. Yes, okay. I'll read the other part then. When I watch the breath during the sitting, in-breath cannot be distinguished from the out-breath. I used to experience extreme dhatu manasikara, heat, cold, pressure, soon after perceived disappearance of the breath. Now, more than dhatu manasikara, there is an experience of calmness and quietness of the mind, along with arising of passaddhi time to time. Today, there is just the calmness and quietness without even passaddhi. Is the correct practice is to continue being mindful of these states. Thero Sarana. Dhatu Manasakara is having always three states. If you take the heat element, hot, cold, and in between, calmness. Air element, bearing capacity and shaking capacity, in between, calmness. Patavi, heaviness, lightness, in between, calmness. So all these things are different languages, nuances of the calm, the Dhatu Manasikara. So you have not completed the chapter. That is why the doubt, when you go about to complete this full research project, there won't be any doubt about whether this is the correct path or not. So in order to get rid of the doubt, please continue with the same token. And the calmness, don't think it is away from the Dhatu Manasikara. It's also part and parcel of the Dhatu Manasikara. Please continue. Next question. Teruvan Saranai. Walking meditation. Walk on a worn-out long step with prominent and texture. Walked along the step several times. The dryness of the surface sucks my feet, and it was sort of an indulgence which I was fully aware. Even though I was fully aware of all the movement, wanted to break away from the somewhat slow, hypnotized movement. Stepped out to the rough, sandy garden. Bricks by the stones was a continuous sensation. Fully aware of the stimulated toes and the heel by the previous walk on the step. Changed the path again to smoother, but a sandy path. Felt as if I was floating. I knew I was walking, but didn't feel the body weight. All the sensations were blurred other than the breathing mechanism. Got a little alarmed and checked whether I was going to faint. Fainting sensation was nowhere near. Body was firm and balanced. Sitting meditation. As I sat, felt the chest as a rock. It was a chunk of hard substance, and breathing was happening midst of the hardness. The rhythmic movement of breathing was uniform. Could feel a substance made out of air was trying to surface up as a burp. Vitakka propped up, and the mind was on it. But the breathing beat was also equally forceful. Felt the body and thoughts had an agenda of its own. After a while, the hardness, patavi nature, moved neck upwards. This sensation of hardness was suppressing the breathing sensation. Mind preferred to be on the hardness than on the breathing.
Much merits to you, Swamin Wahansa. That's all. So even in the walking meditation, even though it is like fainting and vomitish kind of feeling, still you can make out you are not sitting. You can distinguish you are not standing still. You are not lying down. So you can understand the gross posture. Same thing applicable in the sitting also. So therefore, sometimes mind is going to the unknown areas. So it is searching for the orientation. When you are in such a situation, don't try to go for detail. Just have a gross body posture and then be contented. Let the mind to go into these unknown areas. That is the subconscious, according to the Western analysis. Whatever may be, we just see the under the carpet situation. So there are the reorientation or proprioception. Checking the posture is an inherent part in our genetical situation. Under such circumstances, don't go to the detail like left leg, right leg, lifting, moving, dropping. Just see, just I am walking, not sitting. And that is the way we have to give the confidence to the progressing mind, because it is about to take a challenge now, a threat, unknown area. Next time go prepared. You would fare well. Next question. Walking meditation. I stood at the end of my path and started to walk. First, I placed my right leg. I walked on the path by placing left leg and right leg. When I am placing my right leg, I know it's my right leg because thumb finger is placing at the left side and my right foot is placed at my right side. When I'm placing my left leg, I know it's my left leg because thumb finger is placing at the right side and my left foot is placed at my left side. While walking around 10 minutes, I heard a sound. While walking, I felt my body weight. When I placed my right leg, body weight was placed at my right leg. When my left leg is placed in the floor and my right leg was moving, my body weight was in my left leg. I also felt the place like between two interlocks. I felt foot completely does not touch the floor. I could do my meditation around 22 to 24 minutes. Sitting meditation. Today I did my sitting on the floor. I took pillow and sat on it. I closed my eyes and looked at my body 2-3 times. I felt my eyes were closed. My hand was top of the other hand. My legs were bended. My back was straight. Then I slowly move my concentration to my breath. Then I started to feel breath in and breath out. While breathe in, the air was cool, and while breathe out, I felt the air was warm and slightly touches on my upper lips. Sometimes I felt there was a long breath and short breath. I could mindfully look at the breath for 20 times. Then I came to a thought about school. After a few minutes, I realized I was wander and I came back to concentrate on my breath. Then I felt my stomach was blowing in and out, and my shoulder moving up and down. After around 13 to 14 minutes, I got caught to another thought and also could hear sound. But I continued around 25 to 30 minutes. Venerable Thero, may I dedicate many merits to Venerable Thero as soon as possible attain Nibbana. Give me your valuable advice to improve my meditation. She's a kid, 15 years, and her name is Netmini Sanjana. Swaminathan. So that's all. Netmini, the Radhika gave some more information about walking meditation, how to see, how to be aware of the touching part and untouching part, and also
in the breath, what are the perceivable part, what are the not perceivable part. And I think Radhika is helping in detail, and Nitula also conducting the same project. He is just 8 years old, and Netpini also can make another video with the help of father, and to see how the beginning, the middle and the end of the breath, and how the touching and untouching parts. Now you know how to tackle with thoughts and the sounds, can sit longer. So help sister also, Maheshika, and then she also will follow suit. Good. She has written her Kamatan. Yeah. Yeah. Okay, next one. That is from Shehini Maheshika. She's 10 years old. Walking meditation. First I did the walking on the interlock floor. I stood at the end of the interlock floor, which was around 40 feet in length, and started to walk. When I place my left foot, I know it is my left foot. When I place my right foot, I know it's my right foot. And it is because when I am placing each foot, the footprint are different and the placing way is also different. In the left leg, the thumb is placed at the right side, and in the right leg, the thumb is placed at the left side. After some moves, I also felt that the path was normal and some place and warm at some places. I could walking around 8 to 9 times on the path without disturbances. When I felt disturbance, like sound, I ignore and came back to the walking. When I am walking, I also felt unbalancedness during walking. I could do the meditation around 50 minutes. Venerable Thero, give me your valuable advice to improve my walking meditation. May I dedicate many merits to Venerable Thero and as soon as possible attain Nibbana. She has written sitting meditation also. Sitting meditation. I sat on the floor on a pillow with a comfortable posture and closed my eyes. I looked at my body 2 to 3 times. I felt my body was straight, my legs were bended. My hands were topped of the other hand. Then I slowly concentrated on my breath. I felt breath in and breath out, long breath and short breath. When I felt breath out, I felt the air was warm and touches the upper lips. When I felt breath in, I felt the air was cold. I could do my sitting for 50 minutes. Venerable Thero, please give me your valuable advice to improve my meditation. That's all, Bhante. So sitting longer time, both reported sister elder and young, and maybe Maheshika eating too much. That you may become more and more fat. That is why you can't, while walking, you lose the balance. Akka is good. Akka is slim. Maheshika becoming too the fat, maybe. I will ask Akka to take care about the Maheshika's body weight. Next time you have to get the bathroom scale and report your body weight also, Akka and Nangi both. And then I can advise much precisely. Anyway, both of you are good. And we are going to have, today we are going to have meditation session with the Dubai also. And I don't know how is the time. This thing, if it is so, you also can join your Oman people also. And we are going to have that for weekly. Today, I think today, yes, we are going to start and continue. You two will be facilitators or helping others very quickly. So you have to learn what is touching part, untouching part, and be prepared for unknown areas in walking and sitting. Good. That's all I have to say. අවසරයි ස්වාමීන් වහන්සේ අනික් ප්‍රශ්න තුන මගේ අනික් ප්‍රශ්න තුන ගන්න බෑ මගේ. තව තියෙනවද? ඒ කියන්නේ ප්‍රශ්න තියෙනවද?
තව ප්‍රශ්න 3ක් එමයි තියෙනවා. ස්වාමීන් වහන්සේ මං ගිම්හානිකෙන් ඉල්ලා සිටින ඒ ඔව්, ප්‍රශ්න ටික ඉතුරු ප්‍රශ්න ටික ඉදිරිපත් කරන්න කියලා. 14 15 16. 18ක් තියෙනවා ප්‍රශ්න. තව 18ක් තියෙනවා. ඔක්කොම 18යි ස්වාමීන් වහන්සේ. 14ක් කියුවා ස්වාමීන් වහන්සේ. තව 4ක් තියෙනවා. හරි ඉක්මන් කරන්න අපිට වෙලා නැහැ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඔව්. තෙරුවන් සරණයි. ගරුතර ස්වාමින් වහන්සේ. ඇයින්නේ? ස්වාමීන් වහන්සේ මම කියවන්නේද 18 වෙනි එක තියෙනවා මගේ ළඟ. ඔව් ගිම්මානි කියනවා ඇයින්නේ? මම 18 වෙනි ප්‍රශ්නේ කියවන්න. ගෞරවනීය ස්වාමින් වහන්සේ ප්‍රථමයෙන් අපගේ ඉල්ලීම අනුව දුරස්ත භාවනා වැඩසටහනක් මෙම කොරෝනා නිවාඩුවේදී ආරම්භ කිරීම පිළිබඳ බෙහෙවින් පින් අනුමෝදන් කරමි. ඊය කොරෝනා නිවාඩුවෙන් පසු නැවත කොරෝනාවේ ආශිර්වාදයෙන් සත්‍යමත් සක්මනකට යොමු වෙමි. සත්‍යමත් සක්මනේදී පළමුව පොළවේ තද බව, පාද පොළවේ වැදීමේදී වැලිකැට පෑගෙන බව දැනුනි. සුළු වේලාවකින් පාදයේ පොළවේ ගැටෙන විට සිනිඳු බවක්ද, ඉන් අනතුරුව මුළු කයම ඉබේ ඇවිදින බව දැනුනි. මෙහිදී විශ්වෙන බවක් මෙන් යම් මත් ගතියක් දැනුනි. සතිමත් හිඳ ගැනීමේදී හුස්ම වාර කිහිපයකින් අනතුරුව කයේ සමබර සැහැල්ලු බව දැනුනි. කයේ දැනීම, සිත පිටවීම, නැවත කයේ පිටත කවරයක් මෙන්ද නැවත සිත පිටවීම, නැවත කයට පැමිණෙන සිත පාදවල දැනීමක්, අත්වල දැනීමත් නැතිවිය. කයේ යම් කොටස් හිස්ව දැනේ. ගිය කොරෝනා නිවාඩුවෙන් පසු රැකියාවට යාමට කාර්ය බහුල වීමට සිදු වුවද දිනකට එක් වාරයක් පන්සිල් ගන්නා විට, බසයේ යන විට, යම් කාර්යයක් කරන විට හුස්ම සිහින් වී හුස්ම නොදැනෙන බව හොඳින් දැනුනි. ඔබ වහන්සේටත් නිස්සරණ වනයේ වැඩවසන සියලුම ස්වාමින් වහන්සේලාත් නිදුක් වේවා, නිරෝගී වේවා. ඔබ වහන්සේලා පතන බෝධියකින් නිවන් දකිත්වා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සියලු දෙනාටම කොරෝනා හැදේවා, කොරෝනා නිවාඩුව ලැබේවා කියලා මාත් සතුටු වෙනවා. ඉතින් ලද හැම අවස්ථාවෙම වැඩක් ගන්න එක අපිට තියෙන්නේ කොරෝනා නෙවෙයි මොන දේ හරි. ඉතින් ඒ සූරකම දක්ෂකම කොරෝනා ඉඳි ඉස්සෙල්ලා සතිමත් වීමේ තමයි තියෙන්නේ. කොරෝනා ආවට පස්සේ සතිමත් වෙන්න බැරි නෑ. නමුත් මේ කතා කරන්නේ කොරෝනා ඉඳි ඉස්සෙල්ලා සතිමත් වෙච්ච එක. ඒ නිසා හැකිතාක් දුරට මේ පණිවිඩේ ලෝකයට යන්න අරින්න සතිමත් වීම කල්ැතුව කරන්න එදකමක් විදියට ඒකට කවුරු සතුටින් ජීවත් වෙයි තියනට වැඩිය. අපි යනවා ඊගා ප්‍රශ්න. ඊළඟ ප්‍රශ්නය ගරු ස්වාමින් වහන්සේ තෙරුවන් සරණයි. ප්‍රථම දිනේ මා විසින් ඔබ වහන්සේ වෙත ඉදිරිපත් කළ වාර්තාව සඳහා ලද පිළිතුරු ශ්‍රවණය කළෙමි. එහිදී ඔබ වහන්සේ පැහැදිලි කර දුන් පරිදි ඉදිරියට සත්‍ය පවත්වාගෙන යාමට උත්සාහ දරමි. නමුත් තව සුළු කරුණු කිහිපයක් ඔබ වහන්සේ වෙත ඉදිරිපත් කිරීමට අවසරයි. මාහට බොහෝ සෙයින් භාවනාවේදී සිදුවෙනුයේ ප්‍රායෝගිකව සහ ප්‍රත්‍යක්ෂව අත්දැකීම් ලබන අතර ඒ ලබන අත්දැකීම් નિરાයාසයෙන් සිතත් සමග විශ්ලේෂණයක් සිදුවීමයි. මගේ උවමනාවෙන් විශ්ලේෂණයක් සිදු කිරීමක් සිදු නොවේ. එසේ උවමනාවෙන් මාගේ සිතත් සමග විශ්ලේෂණය කිරීමක් සිදු වෙන වාසේ මට දැනෙනවා අනන් දැනෙන්නේ කයත් වේදනාත් සමනය වූ පසු සමාධිමත් සිත කෙරෙහි සතිය පවත්වාගෙන යාමේදී පැමිණෙන සිතුවිලි කුමන ඒවාද යන්න කැටගරයිස් කිරීමකට මා විසින් කරන බැවිනි. වරහන් ඇතුලේ රාග, ద్వේෂ, විසිරුණු, මෝහ සිතක් ආදී. ඒ කෙසේ කොහොම සිදුවුවත් මාගේ සතිය යොමු කර ඇත්තේ දැනෙන අත්දැකීම් වල ඇතිවීම නැතිවීම නිරීක්ෂණයට වේ. අද කල පර්යංක භාවනාවේදී ආනාපාන සතිය සැහැල්ලු වීමත් සමග කයේ දැනෙන ධාතු ලක්ෂණ වල ඇති නැතිවීම දෙස බලා සිටි විට ඒ සමග පැමිණි වේදනාවලත් ඇති නැතිවීම බලා සිටියෙමි. කයත් වේදනාත් සැහැල්ලු වූාට පසු ලැබෙන සමාධි තත්ත්වයේ යටතේ සිත කෙරෙහි බලා සිටියේදී පැමිණ සියලු සිතුවිලි හටගන්නා තැනම කැටගරයිස් කිරීමක් නොකරම ඒ හටගත් සිතුවිල්ල නැතිවීම දෙස බලා සිටියෙමි.
එසේ දිගටම සිතිවිලි වල ඇතිවීම නැතිවීම කෙරෙහි සතිමත්ව සිටියේදී තිබූ සමාධි තත්ත්වයේ තවත් ගැඹුරු තත්ත්වයකට පත් වෙන වාසේ දැනුනි. කය තව තවත් සැහැල්ලු විය. ඒ කිසිදු දෙයකට නොඇලී කලබලයක් නැතුව එහිද ඇති නැතිවීම දෙස බලා සිටියෙමි. මේ දිනවල යුරින් ඉන්ෆෙක්ෂන් එකකින් රෝගීව සිටින මා පර්යංකේ වාඩි වූ අවස්ථාවේ කය සහ වේදනා දිස බලද්දී එම අවස්ථාවේ නොදැනූ යටිබඩේ වේදනාව සිත දෙස බලා සිතවිලි නැති ගැඹුරු සමාධි තත්වයකට පත් වූ පසු දැනෙන්නට වුණි. එතන වේදනාවක් තිබෙනවා පමණක් දැනුනි. සිතවිලි එම අවස්ථාවේ නොතිබිනි. හුදකලා තනි වූ තැනක් බඳුය. එම යටිබඩේ එක තැනක වේදනාව දැඩි ලෙස දැනුණු නිසා මාගේ සතිය එම වේදනාව කෙරෙහි යොමු කළ යුතුයයි සිතා යටිබඩ කෙරෙහි සතිය පිහිටන්න උත්සාහ කළත් යටිබඩ කෙරෙහි සතිය ගැනීමට අපොහොසත් විය. උදාහරණයක් ලෙස එය ඉලාස්ටික් එකක් අදිනවා හා සමානව හිටි තැනම ක්ෂණිකව පැමිණි. නැවත නැවත උත්සාහ ගත්තත් වේදනාව කෙරෙහි සතිය පැවැත්වීමට ඒ ගන්නා උත්සාහයේදී සිදු වූයේ හදවත වේගෙන් ගැහෙන්නට වාගේ වුණි. සතිය සිතුවිලි නැති හුදකලා තත්වයකට කාන්දමසේ ඇලී තිබෙන අයුරක් දැනුනි. යටිබඩේ වේදනාව දරුණු හේයින් මම පර්යංකයෙන් නැගිට්ටෙමි. ස්වාමින් වහන්සේ ඉදිරියේදී භාවනා කටයුතු කරගෙන යාමට මාහට සුදුසු උපදෙස් තවත් ලබා දෙනසේක්වා. ඔබ වහන්සේට තෙරුවන් සරණයි. භාවනාවේදී සිදුවෙන දේවල් මම කරන දේවල් කියලා පටලවිල්ල නිසා තමයි ඔච්චර දුරදිග ලියන්න වෙන්නේ. නුබෝ කලකින්ව තේරෙවා මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මෙ නෙවෙයි කියලා. ඒක ඔච්චර දිග තියන දෙයක් ඔක්ක ඇත්තේ නැහැ. නමුත් ඒක ඉතින් විඳලම දැනගන්න ඕනේ. දැනට ඉතින් මේ හිතවිලි මගේද, විස්තලේශනය මගේද කියා මේ මම දාන්න හදනව නැති වෙන මම යාට පණ පොවන්න හදනවා. ඉතින් ඒ නිසා ඉස්සරහට අවිති නැති දේවල් මගේ කියා ගන්න යන්නේ නැතුව ඒවා හිතේ ඕන දෙයක් කරගත්තා වයි. තමයි ප්‍රත්‍යක්ෂ ටික විතරක් වාර්තා කරන්න යන්නේ. එතකොට භාවනා සරල ඍජු එකක් පාටපත් වෙනවා. වාර්තාවෙන් මේ කියා ගන්න පුළුවන් වෙනවා. අපි යනවා ඊගාවෙකට. අවසාන ප්‍රශ්නේ ස්වාමීන් වහන්සේ. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. අකණ්ඩව මානසිකාරයේ යෙදෙන යෝගියෙකි. උඩ S2 ලාවට පියවිලා. යට S2 හොඳට අරගෙන බලා ඉන්නවා. පෙනෙන දෙයක් ඇතයි නැතයි කියන්න බෑ. හිත පිට යනවා එනවා. කය ඇතුළටත් ගිහින් බලනවා. හොඳින් නිරීක්ෂණය වෙනවා. වෙනසක් නැහැ. සැහැල්ලුයි. තරමක ඉරියව් සෙලවීමක් වුවද පැය 2-3ක් කය සීරුවෙන් පවතිනවා. සතිය තියෙනවා. නැගිටින්න හිතෙන්නේ නැහැ. එක් පරයන්කදී හයියෙන් කෑ ගහන්න හිතුණා. කය ගුලියක් වෙලා විසිරුණා. මොහොතෙන් අනිත්‍ය වී ගියා. නිහඬව දිගට මානසිකාරය කරා. සක්මනද අරමුණකින් තොරව කෙරේ. තෙරුවන් සරණයි. ධර්ම අවවාද ලබා දෙනසේක්වා. එපමණයි ස්වාමීන් වහන්සේ. සක්මන ඇත්තරම සක්මන්ටතර වෙලා නොවේදන බවක් තමයි තියෙන එක වාක්‍යයක් ටීවිලා තිබුණා කෙසේ නමුත්. ඒ නිසා සක්මන මේකට සම්බරව යෙදුනොත් මාළුවට ලුණු වැටුණා වාගේ ගානට පදම හරියයි. ඒ නිසා ක්‍රියාශක්තියක් එන මේ සක්මන කටයුතු වලට නැත්නම් ඉදිරියදා කටයුතු වලට පුළුවන් තරම් සතිමත් වෙන්න බෑනේ. එතකොට සෞඛ්‍ය සම්පන්න වෙනවා. මේ පරියන්කේ වාඩි වෙලා යොදන අවධානය වැඩි, සක්මන්ට අවධානය අඩුයි කියන ආකල්පෙන් ඉඳලා මම කතා කරන්නේ. මේ දෙක සම්බර කිරීමට කටයුතු කරන්න කියලා කියන්න පුළුවන්. අවසරයි ස්වාමීන් වහන්සේ. එපමණයි ප්‍රශ්න. හොඳයි. නෑ ස්වාමීන් වහන්සේ තව එක අවසරයි ස්වාමීන් වහන්සේ තව එක ප්‍රශ්නයක් තියෙනවා. ඒක මම ඉගිම්මානි නෑ අපි ඒක හෙටට දාගමු. දැන් ගොඩක් වෙලා ගිහලා තියෙනවා. පොඩි ප්‍රශ්නයක් ස්වාමීන් වහන්සේ. ඉතින් ගිම්මානිම ප්‍රශ්නයක් නෑ අපිට. ඒක කතා කරනව ඇන්නේ නෑනේ. හරි මං කියන්නම් ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. ගරුතර ස්වාමින් වහන්සේ. භාවනා වාර්තාව. නවක යෝගාචරයක් වන මම වසර 1මාරක පමණ සිට ආනාපානය වැඩිම සිදු කරමි. විනාඩි 40ක් පමණ කාලයක් හුස්ම දෙස බලමින් සිටිය හැකි වුවත් මෑතක සිට විනාඩි 10කට වඩා සිටීමට නොහැක.
කොතරම් උත්සාහ කළත් එය අසාර්ථක වේ. මේ සඳහා ඔබ වහන්සේගෙන් උපදෙස් පතමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. තෙරුවන් සරණයි. මේ භාවනාවත් සතිය පිහිටීමත් දෙක අතර පටලවාගත්ත කෙනෙක් පිළියෙල තියෙන්නේ. දවසේ පැය 24ම සතිමත් වෙන්න විනාඩි 10ක් නෙවෙයි, ඉරියව්වත් නෙවෙයි, අරමුණත් නෙවෙයි, ඉරියව්ව කැඩුනත් භාවනා විනාඩි 10කින් නැගිට්ටත් ඊට පස්සේ මොකද වෙන්නේ කියලා සතිය අවධානයේ හැම වෙලාවෙම සතිය ආලෝකයට කෙරෙන්න අරින්න. එතකොට ඊට වැඩිය සාධනීය වාර්තාවක් ලියන්න පුළුවන් වෙයි කියලා හිතෙනවා. එහෙම නැත්නම් සතිය ඉගෙන ගන්න භාවනාව කෙරුවත් නැතත් සතිමත් වීම ප්‍රධාන කාර්ය බව කියලා ඒ තේමාවෙන් අනිත් දවසේ රචන ලියන්න. එතකොට හොඳ රචනයක් අපිට අහන්න පුළුවන් වෙයි. තෙරුවන් සරණයි.